එකක් තමයි අදත් මම ඒකේ withdraw update එක කරන් ඉන්නේ. මේකේ කලින් මම Trustwallet එකට withdraw එකක් දාලා පෙන්නුවා. ඒක ආවේ නැහැ උනාට. හරිද? ගොඩක් දෙනෙක් withdraw දාලා ආවේ නැහැ. comment දාලා තිබ්බා. එක්කෙනෙක්ට mail එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ උනාට wallet එකේ පෙන්නන්නේ නැහැ. හරිද? මටත් ඒ විදිහටම wallet එකට ඇවිල්ලා නැහැ. හරිද? ඊයේ Binance එකේ පොඩි අප්ඩේට් එකක් ගිහිල්ලා තිබ්බා BNB හොරකමක් ගැන. හරිද? BNB වල පොඩි ප්‍රශ්නයක් ආවා. මම කොහොම හරි ඊයේ කලින් PISA token එකේ withdraw එකක් දැම්මා. ඒක ආවෙත් නෑ. සමහරවිට එතන මොකක් හරි ප්‍රශ්නයක් වෙලාද දන්නෙත් නෑ. කොහොම හරි අපිට ආවේ නෑ. ඒක නිසා මේකේ තව තිබ්බා. හරි. ඔයාලා මෙන්න මේකේ ඉස්සලා මේ රිකැල් තුන ටච් කරලා balance history වලට ගිහිල්ලා ඔයාලගේ දාලා තියෙන withdrawal හරිද? මෙතන දාලා තියෙන withdrawal cancel කරලා තියන්න. හරිද? ඉතින් ක්ලික් කරලා cancel කරතේ. හරිද? ඊට පස්සේ ඔයාලා profile එකට ඇවිල්ලා මෙතනින් මෙන්න මෙතන කට් කරමු. මෙතන මේ ඇඩ්‍රස් එක අයින් වෙනවා. හරිද? ඒකල ඔයාලා එන්න ආයෙත් ඉරිකැල් තුන මේ ටච් කරලා home page එකට එන්න. home එකට ආවට පස්සේ අපිට තියෙනවා බඩි option එක MetaMask wallet එකට මෙතන මෙයාලගේ network එකක් තියෙනවා. ඒ network එක add කරගෙන අපිට පුළුවන් මේකට withdraw එකක් දාන්න. හරිද? මෙතන මේකේ පල්ලෙහාට මාවට පස්සේ බලා ගන්න පුළුවන් guide video එකක් තියෙනවා. ඉතින් ওই වීඩියෝ එක බලලා MetaMask එකට add කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා RPC 3 RPC 4ක් ඔය ටික add කරගෙන ඊට පස්සේ එතන මේ මෙයාලගේ මේ network එක තමයි add කරගන්න. ඒකට තමයි withdraw එක ගන්න තියෙන්නේ. ඒකේ contract address එක මෙතන තියෙනවා. හරිද? ඒක දීලා අපිට withdraw එකක් දාගන්න පුළුවන්. ඒකෙත් පොඩි ප්‍රශ්නයක් තිබ්බා. මෙන්න මෙතන මේ 3 වෙනියට තියෙන RPC එක අපිට add කරන්න දෙන්නේ නැහැ URL එක. හරිද? ඒකෙත් පොඩි error එකක් එනවා. ඒක මොකක්ද කියන්නේ දන්නේ නැහැ. නැතත් අනිත් ටික add කරගෙන ඔයාලා මෙතන contract address එක තියෙනවා. ඒක MetaMask එකට add කරගන්න. ඔය ඔක්කොම ටික මේ වීඩියෝ එකේ තියෙනවා. හරිද? ඔය වීඩියෝ එකේ තියෙනවා. නේද? ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ හරි මම පොඩ්ඩක් කියන්නම් මේකේ මෙන්න මෙතන තියෙන ඇඩ්‍රස් එක කොපි කරගෙන ඔයාලා යන්න ඔයාලගේ MetaMask wallet එකට. මේ විදිහට MetaMask wallet එක open කරගන්න. මේ විදිහට MetaMask wallet එක open කරගෙන මෙතන import tokens කියලා දෙනවා. අන්න ඒකට ගිහිල්ලා ඔයාලා කොපි කරන් ආව ඇඩ්‍රස් එක තියෙනවනේ. අනේ ඇඩ්‍රස් එක දෙන්න. හරිද? ඊට පස්සේ මේ විදිහට ඔටෝම ෆිල් වෙනවා. ෆිල් වුණාට පස්සේ මෙතන import කියලා දෙනවා. import කියන එක දෙන්න. import කියන එක දුන්නාට පස්සේ අපිට මේ ඇඩ්‍රස් එක අපේ wallet එකට add වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. හරිද? ඒකල්ලා ඔයාලා මෙන්න මෙතන තියෙන ඇඩ්‍රස් එක කොපි කරගන්න. ඒකල්ලා එන්න ආයෙත් මෙතන site එකට ඇවිල්ලා මෙතන ඉරිකැල් තුන ටච් කරන්න. ටච් කරලා profile කියන එකට යන්න. profile කියන එකට ඇවිල්ලා මේකේ මෙතන විස්තර ටික පුරවන්න නැත්නම් පුරවන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඇඩ්‍රස් එක දාන්න දෙනවා. ඔයාලා කලින් දාපු එක තියෙනවා නම් මෙතන මේ විදිහට අයින් කරගන්න. ඊට පස්සේ add new wallet කියලා දෙනවා. ඒ විදිහට මෙතන ඇඩ්‍රස් එක paste කරන්න. ඊට පස්සේ save කියන එක දෙන්න. save කියන එක දුන්නාට පස්සේ මේ විදිහට update success කියලා වැඩෙනවා. ඊට පස්සේ cancel කරන්න. cancel කරලා site එක ආයෙත් load වෙනවා. load වුණාට පස්සේ අපිට පුළුවන් මෙතනින් withdraw එකක් දාන්න. මේ විදිහට withdraw එකක් දාන්න පුළුවන්. ඔතන wallet address එක කලින් එක නැතුව අපේ දැන් අලුත් wallet address එක තියෙන්නේ කියලා බලන්න. ඒකලා amount එක දාන්න. මම මේ විදිහට දානවා. ඊට පස්සේ save කියලා දෙනවා. save කියලා දුන්නාම then your withdrawal has been registered and will be processed within
48 hours හරිද